අයියේ මොකද කොහෙද යන්නේ ගමනක් යන්න හදනකොට මගේ මුස්පෙන්තු කටාරිනවනේ නෑ ඉතින් ඔයා ගෙදරින් යනකොට කොහෙද ටවුමට යන්නේ ටවුමට අනේ ටවුමට නම් යන්නේ ගෙදරට උයන්න මොන හරි ගෙනල්ලා අතේ සල්ලි ඉතුරුනොත් මට බාට දෙකක් ගෙනත් දෙනවද බල්තින් බාට දාන්න ඔබ රජිනද මොන් ඔය තියෙන දේ දාගනින් අනේ දෙවියනේ මගේ මහත්ය ආරක්ෂා කරලා දෙන්න. එයාගේ තේ මං ගැන ආදරයක් ඇති කරලා දෙන්න දෙවියනේ. මොන බඩුද ඒක බෑ ඔයා කාලාද ඉන්නේ ඔයාට බඩගිනිද පැලෙන්නේ මගුලක් කතා කරනවා අයියා අර ඇඳට ගිහින් නිදාගන්නකෝ මං ඉන්නේ මට වන තමයි තෝ පැලෙන්නේ නේද මහදවලුත් නිදි නිතර වැඩ නැද්ද ගන්නවා කන්න මනාලා තියෙන එක ඉන්න මං අරන් එන්න පරික්ෂණ ගිහින් එන්න